අතන NS bike ගොඩක් තියෙනවා ඔයි. මටත් ආසයි ඔය NS bike එකක් එක්ක ෆොටෝ එකක් ගහන්න. අපි යමන් බං, උන්ගෙන් ඉල්ලලා බලමු. අඩෝ යමන්කෝ බං, ඉඳලා බලන්න දෙයිද දන්නේ නෑ. යමන්කෝ යමන්කෝ. ඒ අයියේ ඔයාලගේ NS bike එකත් එක්ක අපිට ෆොටෝ එකක් ගහගන්න පුළුවන්ද? උඹට පිස්සුද බං අපේ බයික් එක්ක ෆොටෝ ගහන්න දෙන්න? ඔව් බං, එක එකාට දෙන්න නෙමෙයි බං අපි බයික් ගත්තේ. අනේ අයියේ එහෙම කියන්න එපා. අපිත් මේවට පණ ඇරලා ආදරේ. අපිත් මේ වගේ බයික් එකක් ගන්න පට්ට කට්ටක් කන්නේ. අයියෝ උඹට මුන් දෙන්න විහිළුවක් බං කරේ. උඹලත් කොල්ලෝ අපිත් කොල්ලෝ. අපිත් උඹලා වගේම සාමාන්‍ය කොල්ලෝ බං. උඹට මෙතන තියෙන ඕනේ බයික් එකක් අරන් ඕනේ තරම් ෆොටෝ ගහපන්. උඹට ඕනේ තරම් පැදපන්. කිසිම අවුලක් නෑ බං. අඩෝ අයියේ සිරාවටම අයියේ කියන්නේ. ඔව් ඔව් බං සිරාවටමයි කියන්නේ ආ. අරගෙන ඇති තරම් උඹට පැදපන්. අඩේ thank you අයියේ ඈ. තව කොල්ලෙක්ගේ ආසාවක් තේරුම් ගන්න පුළුවන් චරිතයක් වෙයන් බං. කවදාවත් කිසිම කොල්ලෙක්ව අසරණ කරන්න එපා කිසිම තැනකදී. මොකද අනිත් අයට තියෙන දේවල් තව කට්ටියට නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ තමන්ගේ ආසාවල් හැබෑ කරගන්න. ඒ කොල්ල පොඩි කාලේ ඉඳන්ම පුදුම කට්ටක් කනවා වෙන්නත් පුළුවන්. තමන්ගේ ටාගට් වලට යන්න ඉන්න හැම කොල්ලෙක්ටම මං හදවතින්ම සුබ පතනවා. අද කට්ට කෑවට කමක් නෑ. හෙට අනිවාර්යෙන්ම උඹට ගේමක් ගහන්න පුළුවන්. ඒකින් උඹේ ටාගට් එක මග අරගන්න එපා. අතන NS bike ගොඩක් තියෙනවා ඔයි. මටත් ආසයි ඔය NS bike එකක් එක්ක ෆොටෝ එකක් ගහන්න. අපි යමන් බං, උන්ගෙන් ඉල්ලලා බලමු. අඩෝ යමන්කෝ බං, ඉඳලා බලන්න දෙයිද දන්නේ නෑ. යමන්කෝ යමන්කෝ. ඒ අයියේ ඔයාලගේ NS bike එකත් එක්ක අපිට ෆොටෝ එකක් ගහගන්න පුළුවන්ද? උඹට පිස්සුද බං අපේ බයික් එක්ක ෆොටෝ ගහන්න දෙන්න? ඔව් බං, එක එකාට දෙන්න නෙමෙයි බං අපි බයික් ගත්තේ. අනේ අයියේ එහෙම කියන්න එපා. අපිත් මේවට පණ ඇරලා ආදරේ. අපිත් මේ වගේ බයික් එකක් ගන්න පට්ට කට්ටක් කන්නේ. අයියෝ උඹට මුන් දෙන්න විහිළුවක් බං කරේ. උඹලත් කොල්ලෝ අපිත් කොල්ලෝ. අපිත් උඹලා වගේම සාමාන්‍ය කොල්ලෝ බං. උඹට මෙතන තියෙන ඕනේ බයික් එකක් අරන් ඕනේ තරම් ෆොටෝ ගහපන්. උඹට ඕනේ තරම් පැදපන්. කිසිම අවුලක් නෑ බං. අඩෝ අයියේ සිරාවටම අයියේ කියන්නේ. ඔව් ඔව් බං සිරාවටමයි කියන්නේ ආ. අරගෙන ඇති තරම් උඹට පැදපන්. අඩේ thank you අයියේ ඈ. තව කොල්ලෙක්ගේ ආසාවක් තේරුම් ගන්න පුළුවන් චරිතයක් වෙයන් බං. කවදාවත් කිසිම කොල්ලෙක්ව අසරණ කරන්න එපා කිසිම තැනකදී. මොකද අනිත් අයට තියෙන දේවල් තව කට්ටියට නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ තමන්ගේ ආසාවල් හැබෑ කරගන්න. ඒ කොල්ල පොඩි කාලේ ඉඳන්ම පුදුම කට්ටක් කනවා වෙන්නත් පුළුවන්. තමන්ගේ ටාගට් වලට යන්න ඉන්න හැම කොල්ලෙක්ටම මං හදවතින්ම සුබ පතනවා. අද කට්ට කෑවට කමක් නෑ. හෙට අනිවාර්යෙන්ම උඹට ගේමක් ගහන්න පුළුවන්. ඒකින් උඹේ ටාගට් එක මග අරගන්න එපා.